ආරම්භ කරනවා ඔන්න අදත් අපි DPKIDS චිත්‍ර අඳින්න නේද? චුටි අයගේ චිත්‍ර අඳින්න ඒගොල්ලෝ හරිම ආසයි. කොයි වෙලාවෙද බලනවා YouTube අලුතෙන් වැඩසටහනක් දාන්න කියලා ඔන්න අපි ආවා. ඔයගොල්ලොත් එක්ක අලුතෙන්ම චිත්‍ර අඳින්න. ඉතින් අපිත් එක්ක එකතු වෙනවා රණුකි. නේ රණුකි බලන්න අනිවාර්යෙන්ම චිත්‍ර අඳින්න නේද? ආසයිද ඔයා? ඔව්. කොච්චර ආසයිද? මම ගොඩාක් ආසයි. ගොඩාක්. ගෙදරත් එක්ක අඳිනවා. ගෙදර අඳිනවද? බිත්ති වලත් අඳිනවද? නෑ. පුංචි කාලේ අඳින්නේ නේද බිත්ති වල? ඔව්. ඔව් නේ අම්මේ පාර කොළ ගොඩාක් ගෙනත් දීලා තාත්තා කොළ ගොඩාක් ගෙනත් දීලා අඳින්න කියලා නැද්ද? පොතක් ගෙනත් දීලා ඒක තමයි මම හිතන්නේ. පොතක් ගෙනත් දීලා. ඔව්. දැන් ඉතින් මගේ නංගිට පොත් ගේන්නේ නෑ. ඔයාගේ වය අඳිනවද? නංගි. නැහැ. එහෙනම්? බිත්ති වල අඳිනවා. කුරුටු. කුරුටු වලට බිත්ති වල අඳිනවා. මේ තමයි පුංචි අය. පුංචි අය හරි ආසයි බිත්ති වල චිත්‍ර අඳින්න, විශාල ප්‍රදේශවල චිත්‍ර අඳින්න. මේක අම්මා තාත්තා හොඳින් දැනගන්න ඕනේ. ඒ තමයි මේ කාලේ Tamanට පුංචි අයට මේ හිතේ තියෙන අදහස් ප්‍රකාශ කරන්න චිත්‍ර කලාව තුලින්. ඒ නිසාමයි අපි මේ DPKIDS වැඩසටහන ආරම්භ කරේ. මොකද පුංචි අයගේ කලාත්මක නිර්මාණාත්මක දේවල් වැඩි දියුණු වෙන්න ඕනේ. ඒ නිසා තමයි මේ වගේ අලුත් පරම්පරාව අලුතෙන් හිතන්න පරම්පරාවක් අපිට බිහි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් රණුකි අපි ටක් ගාලා අඳිමුද ආස කරන සතෙක්? ඔව් ආස කරන පුංචි කාටුන් එකක් වගේ පින්තූරයක් අඳලා දෙන්නේ අපි අද කියලා දෙන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් පුංචි නරි පැටියෙක්. නරි පැටියට ආසයිද? ඔව් නරි පැටිය කොහොමද කෑ ගන්නේ? කොහොමද? කියලා නේද? නරි පැටිය. ඔව් කියනවා. හරි. ඉතින් එහෙමනම් ඔන්න අපි වැඩි වෙලා ගන්න නැතුව ඔයාලට පුළුවන් නේද මම කරන එකම ඔයා අඳින්න. රයිට්? පටන් ගමුද? හරි. පාත් දාන්න. රයිට්. එහෙනම් ඔන්න පටන් ගන්න හදන්නේ. එහෙමනම් මුලින්ම කරන්නේ අපි මේ වගේ තැනකින් අපි ආරම්භ කරමු මේ පැත්තට වෙන්න. මේ හරියට වෙන්න පටන් ගන්න පුළුවන්. හරිද? ඉස්සෙල්ලම අපි කරන්නේ ඔන්න අපි අර හැමදාම දන්නවා අපේ YouTube channel බලන පොඩි අය නම් ඔක්කොම දන්නවා අපේ දුව පුතා මෙහිම රවුමක් ඉස්සෙල්ලා ඇඳ ගන්නවා. right. ඊට පස්සේ අපි මෙතනින් තවත් මේ වගේම රවුමක් ඇඳ ගන්නවා. right. ඊට පස්සේ අපි ආව රවුන්ඩ් දෙකක් මෙන්න මෙහෙම ඇඳ ගන්නවා දෙකේම. පුළුවන්ද? right. ඊට පස්සේ මේ ටික අපි කළු කර ගන්නවා. මොකද්ද මේ? මොකක් කියලාද හිතෙන්නේ? රණුකි. ඔව් මොකක් කියලාද සතෙක්ගේ අඳිනවා නම් මේ මොන වගේ දෙකක්ද? ඇස් දෙක. ඔව් ඇස් දෙක තමයි ඉස්සෙල්ලාම ඇඳගත්තේ. හරිද? yes. හරි. ඔන්න ඇඳගත්තා. දැන් අපිට පුළුවන් මෙතන ඉඳලා right මේ හරියෙන් අපිට පටන් අරන් අපිට පුළුවන් මෙන්න මෙහෙම කරලා ටිකක් උලට එකක් හදාගන්න. පොඩක් උල් වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙතන ඉඳලා අපි ආයි එහෙම උල් වෙන්න එකක් අඳිනවා. හරි. නියමයි. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් මෙන්න මෙහෙම මේ පැත්ත හැඩයට ඕවල් හැඩයට ඇඳ ගන්න. හරිද? right. ඊට පස්සේ අපිට යාගේ තියෙනව නේද මෙන්න මෙහෙම එකක්. ඔව් මෙහෙම කළා මෙහෙම. yes. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ඉඳලා මෙන්න මෙහෙම හැඩයක් අඳින්න. හරි. right නියමයි. ඊට පස්සේ හරවන්න එපා. මේවම තියාගන්න. ඊට පස්සේ මෙතන ඉඳලා අපිට මෙන්න මෙහෙම හැඩයක් ඇඳ ගන්න. එකතු කරන්නේ කමන්නේ. හරිද? ඊට පස්සේ අපි මෙහෙම කරලා මෙතනින් ඔහොම හැඩයක් ගන්න. කමන්නේ මෙතනින් පටන් ගන්න ඔයා මේ කැල්ල අඳින්න. හරිද? මෙහෙම කරලා ආයි මෙහෙම හැඩයකින් එකතු කරනවා.
yes නියමයි හරිද හරි ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තියෙනව නේද මේ කන් දෙක එන්න එපාද කන් දෙකක් කොහොම කරලා කන් දෙකක් ඇඳ ගන්නවා පුළුවන්ද හරි මෙතනොත් දැන් අපි මෙහෙම හරි ඊට පස්සේ මෙතන ඉඳලා මේ මන්දිනවා මෙතනින් මෙහෙම හරිද ලේසි නේ ඔව් very ලේසි හරි ලේසි මෙතනත් මෙහෙම අඳිනවා ඊට පස්සේ අපිට පුළුවන් කන් දෙකේ තියෙනව නේද යාගේ මෙහෙම ඔව් එහෙම ඇඳ ගන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙතන පුළුවන් කොහමද මේ හරියෙන් right හරි අපි දැන් එයාට පුළුවන් චූටි කකුල් දෙකක් මෙහෙම දෙන්න නේද හරිද අපිට ඒකත් මෙහෙම අඳින්න පුළුවන් මෙතනින් අපිට තව yes මෙතනින් මෙහෙම කරලා හරි ඇඳ ඕකේ good දැන් අපි අඳින්නත් කලින් අඳින්න පුළුවන් ඊට පස්සේ මෙහෙම කරලා මෙහෙම කරනවා හරි ඊට පස්සේ අපිට පුළුවන් මෙයාව මෙතන තියෙනව නේද මේ පැත්තෙන් මෙහෙම කකුල කරගෙන මෙහෙම අරගෙන right හරි ඊපස්සේ මෙතන ඉඳලා මෙහෙම එකක් ඇඳලා yes ඊට පස්සේ මෙයා මෙතන ඉඳලා පුළුවන් නේද අපිට මෙයාගේ මෙහෙම කලයක් අඳින්න right නියමයි ඊට පස්සේ අපිට මෙතන කකුලෙන් මෙහෙම අරගෙන පස්සේ අපිට මෙහෙම අරගෙන මෙයාවත් මෙහෙම කරන්න පුළුවන්. හරි. ලේසි නේද? එයාගේ තියෙනව නේද මෙතන නියපොතු? ඔව්. අපිට නියපොතු ටිකක් දාන්න පුළුවන්. ඔන්න දැන් එයාට තියෙන ලොකු බල්ගියක්. ඔව්. අපි අඳිමු දෙක ලොකුවට. හරි. අපි අඳිමු මෙහෙම කරලා මෙහෙම කරලා මෙහෙම කරලා නේද? මෙහෙම කරලා අඳින්න පුළුවන්. හරි නියමයි නේද නියමටම ඇඳා ඉතින් එහෙමනම් ඔන්න වගේ සරලවම අපිට පැන්සලෙන් මේ වගේ පෑනින් ඇඳ ගන්න පුළුවන් අපි දැන් මේක පාට කරමුද ඔව් හරිද කැමති පාට කරන්න පුළුවන් ඔයාලට හරිද හරිද නැත්නම් අපි මේ පාට ගාමුකෝ අපි මේ පාට ගාමු වැඩ ගාලා සුදු පාට ගාමු හරිද මේක ෂේඩ් කරන්න මම පාට කරන්න පටන් ගමු නිල් පාට කොනේම තියෙන්නේ කොනේම
එහෙමනම් ඔන්න රණුකි අපි යන්න නේද? ඔව් පුංචි ලස්සන නේද? මේ වගේ පුංචි එකක් අඳින්න මං හිතන ඕගොල්ලන්ටත් මේක බලාගෙන හිටියනම් අනිවාර්යයෙන්ම පුළුවන් වෙනවා. මං හිතනවා ඒ පුළුවන් වීම අම්මලා තාත්තලා නිතාම සතුටු කරයි Tamanට පුතා මේ වගේ ලස්සන එකක් අඳින්න පුළුවන් ඉන්නට Tamanට මෙච්චර හැකියාවක් තියෙනවා. Tamanට තෝරා ගන්න පුළුවන් මොනවද Taman කරන විෂය කියලා. ඉතින් එහෙමනම් ඔන්න අදත් සමගන්න කියන්න පුළුවන්ද කොහොමද අපි YouTube channel එක බලන්න ඕන නම් ඔයා කොහොමද බලන්නේ? DPKIDS එකට ගිහිල්ලා පොඩි බටන් එක ඔබලා අපි තෝරනවා. බලන්න ඕනේ. එතකොට අර මේ අපි subscribe කරන්නත් ඕනේ නේද? ඔව්. එතකොට හැමදාම අපිට subscribe කරොත් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒක මතක් කරගන්න අපිට comment එකක් දාන්න කියමුද? ඔව්. comment එකක් දාන්න කියමු. comment එකක් දාලා මේ වගේ රණුකි වගේ අපේ වැඩසටහනට එකතු වෙන්නත් පුළුවන්. මේ එකතු වෙලා අපිත් එක්ක මේ වගේ චිත්‍ර අඳින්නත් පුළුවන්. ඉතින් ඒ වගේ එහෙමනම් තවත් දවසක මේ වගේ තව අලුත් වෙනස් විදිහේ නිර්මාණයකට එක්ක අපි YouTube channel එකකින් ඔයගොල්ලොත් එක්ක එන්නම්. එහෙනම් සියලු දෙනාට අපි ආයිබෝවන් කියමුද? හරි. ආයිබෝවන්. ආයිබෝවන්.